නෝට්පෑඩ් කියන්නේ මොකද්ද? නෝට්පෑඩ් එකේ අපි කොහොමද කෝඩ් කරන්නේ? ඒ වගේම ඊළඟට අපි කතා කරලා තියෙනවා නෝට්පෑඩ්++ කියන්නේ මොකද්ද සහ කොහොමද අපි නෝට්පෑඩ්++ එකේ කෝඩින් කරන්න කියන එක. එතකොට නෝට්පෑඩ් එකට වඩා නෝට්පෑඩ්++ එකේ අපිට හුඟක් පහසුකම් ෆීචර්ස් තිබ්බා. අපි දැන් ඊළඟට බලමු මේ විෂුවල් කෝඩ් කියන්නේ මොකද්ද? මේ විෂුවල් කෝඩ් කියන එඩිටර් එකේ ඊට වැඩිය මොනවද තියෙන පහසුකම් කියන එක අපි සරලව බලමු. එතකොට මුලින්ම විෂුවල් කෝඩ් එක අපි කිව්වා වගේම පරිගණකයට ඩිෆෝල්ට් එන්නේ එහෙනම් අපි ඒක පරිගණකයට ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඉන්ස්ටෝල් කරන්න මුලින්ම අපි ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද විෂුවල් කෝඩ් අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. සුපුරුදු පරිදිම අපි Google එකට ගිහිල්ලා සර්ච් කරනවා VS Code එහෙම නැත්නම් Visual Studio Code කියලා. Visual Studio Code කියලා. ඒතර Visual Studio Code කියලා අපි සර්ච් කරාම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් icon එක Visual Studio Code වල. ඊට පස්සේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් Visual Studio Code කියලා. ඉතින් මෙතනින් මෙන්න මේ උඩින් එන link එක click කරන්න. එතකොට අපිට මේ වගේ interface එකකට එනවා. එතනින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට download for Windows කියලා. ඉතින් stable එක තියෙන අපිට මෙතනින් click කරාට පස්සේ download කරගන්න පුළුවන්. ඉතින් Windows වලට අපි download කරන අපේ computer එක Windows නිසා දැන් අපිට මේ විදිහට Visual Code එකේ web page එකක් open වෙනවා. ඒ වගේම මෙන්න මෙතන අපිට download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් megabyte 75ක් වගේ තියෙන එච්චරම ලොකු ගාණක් නැහැ. මේකත් අපිට සරලව install කරගන්න පුළුවන් text editor එකක්. ඉතින් දැන් ඔන්න Visual Code download වුණා. ඉතින් මට සුපුරුදු විදිහටම download folder එකට ගිහිල්ලා ගන්නත් පුළුවන්. download folder එක බැලුවොත් මෙන්න මෙතන අපිට VS Code user setup කියලා බලා ගන්න පුළුවන්. ඉතින් සුපුරුදු විදිහට මේක ඩබල් ක්ලික් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් right click කරලා අපිට open කියලා දෙන්න පුළුවන්. open කළාට පස්සේ අපෙන් ඒ කියන්නේ run කළාට පස්සේ අපෙන් yes no කරන්න message එකක් අහනවා. ඉතින් මේ message එක ඇහුවොත් yes දෙන්න පුළුවන්. මේකෙදි මගෙන් මේ message එක ඇහුවේ නැහැ. කෙලින්ම මගේ I accept the agreement කියන එක click කරන්න ඕන. agreement එක accept කරන එක කියන්නේ ඒගොල්ලන්ගේ අර නීති රීති වලට අපි එකඟයි කියන එක තමයි එතනදි කියන්නේ ඒගොල්ලන්ගේ ගිවිසුමට. ඉතින් අපි ඒක කරේ නැත්නම් මේක කොහොමද install කරන්න බෑ. ඉතින් මෙන්න මෙතන අපි ඒක agreement එක sign කරනවා කියලා කියනවා. ඒක accept කරනවා කියලා ඊට පස්සේ next කරන්න තියෙනවා. ඉතින් next කරාට පස්සේ අපිට මෙන්න මෙතන පෙන්නනවා Visual Studio Code එකට දාලා path එක මෙතනට install කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට change කරන්න පුළුවන්. එහෙම අවශ්‍යතාවයක් නැත්නම් ඒක change කරන්න යන්න එපා. මේ විදිහට install කරන්න. ඉතින් මෙතනදී අපිට මෙතනදී එනවා. එතනදිත් අපිට කෙලින්ම next කරන්න තියෙන්නේ. විශේෂ setting එකක් හදන්න නැහැ. මෙතන අපිට desktop එකේ icon එක හදන්න ඕන නම් create desktop icon එක දෙන්න. එහෙම නැත්නම් අවශ්‍ය නැහැ. ඊට පස්සේ සාමාන්‍ය විදිහටම next කරගෙන යන්න. ඊට පස්සේ අපිට install කියලා එනවා. දැන් install button එක click කරාට පස්සේ අපිට මේක install වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට ලොකු අමාරු දෙයක් නෑ. software එකක් install කරන්න තේරෙනවා නම් ඒ විදිහම තමයි. හරි Visual Code එකත් install වෙලා ඉවරයි. ඉතින් install වුණාට පස්සේ මෙතන tick එක තියෙනවා. ඒක අයින් කරොත් මේක finish click කරාට පස්සේ ඔටෝම open වෙන්නේ නැහැ Visual Studio Code එක. tick එක දාලා මේ විදිහට finish කරොත් ඔටෝම Visual Studio Code එක අපිට open වෙනවා බලා ගන්න පුළුවන්. Visual Studio Code එක install වුණාට පස්සේ දැන් ඔන්න open වුණා. දැන් open වුණාම අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට කැමති theme එකක් තෝරන්න පුළුවන්. ඉතින් theme 4ක් අපිට මෙතන දීලා තියෙනවා. ඔයාලට කැමති theme එක තෝරන්න. මම පුද්ගලිකව use කරන්නේ dark mode එක. ඉතින් මේ theme එක තමයි use කරන්නේ. මම මේ theme එක ওই විදිහට select කරලා දෙනවා. ඊට පස්සේ ඕනනම් මෙතන අපිට next section එක යන්න පුළුවන්. එතකොට next section එකේ අපිට මේ විදිහට යදාලා දේවල් තියෙනවා. දැන් මෙතන ඔක්කොම mark done කරන්න පුළුවන්. ඉතින් next section එක මේ විදිහට යන්න පුළුවන්. ඕනනම් මේ ටික mark කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන අපිට තව දේවල් install කරගන්න දෙන්නේ. ඉතින් මේ level එකේදී අපිට එච්චර අවශ්‍ය නැති නිසා මම මේක follow කරන්න යන්නේ නැහැ. මෙන්න මෙතන get start එකේ යටතේ. ඉතින් මම මේක close කරලා දානවා. මම ඒක මුකුත් කරන්න යන්නේ නැහැ මේ වෙලාවේ. ඉතින් ඔන්න ඔය විදිහේ interface එකක් තමයි අපිට Visual Studio Code වල තියෙන්නේ. දැන්
ඔන්න මම මේකේ Visual Studio Code එක අර කලින් editors වල වගේ කරා වගේම close කරලා දැම්මා. දැන් මට අවශ්‍ය වෙන්නේ කෝඩ් එක අපි ලියන කෝඩ් එක Visual Studio Code පාවිච්චි කරලා ලියන්න. එතකොට ඒක කරන්නේ කොහොමද? මම යනවා කෝඩ් එකට. මම යන්නම් අපේ host එකේ තියෙන එකටම යන්නම්කෝ C drive එකේ example එකේ htdocs වල ඒකේ තියෙනවා my website මේක. හරි. ඔන්න my code set එක. දැන් මම මේක ගිහිල්ලා අපි හිතමු index php එක කියලා right click කරනවා. right click කරාට දැන් මෙතන edit with notepad++ වගේ අපිට visual code එක නම් එහෙම මෙතනට එන්නේ නැහැ. ඉතින් අපිට මෙතනින් open with කියලා ගියාට පස්සේ Visual Studio Code එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකෙන් අපිට open කියලා click කරා නම් අපිට code එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට code එක open වෙනවා අපිට Notepad++ එකේ තිබ්බ feature විදිහටම highlight කරලා පෙන්නන එක open close tag අපිට highlight කරලා මේ විදිහට පෙන්නන එක ඒ ටික බලා ගන්න පුළුවන්. ඒ වගේමයි මේකෙත් දැන් අපි h2 කියලා type කරපු ගමන් h type කරපුවා ඒකට අදාළ මේ web programming වලට අදාළ ගොඩක් දේවල් අපිට මෙතන දිනනවා. ඉතින් h2 click කරාම අපිට මේ විදිහට දැන් PHP ලියන නිසා h2 වලට suggestion එකක් h2 කියලා එකක් දෙන්නේ නැහැ. දැන් අපිට code එක මේ විදිහට ලියාගෙන යන්න පුළුවන්. HTML නෙමෙයි මේක PHP file එකක් විදිහට දැන් වැඩ කරනවා. එතකොට අපි මේකේ මොනවා හරි ලියනවා නම් අපිට ලියාගෙන යන්න පුළුවන්. ලියලා සාමාන්‍ය විදිහටම save කරන්න පුළුවන් file. save දීලා save කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි control S එක ඔබලා තමයි නිතර save කරද්දි save කරන්නේ. ඉතින් මේක අපිට තව features තියෙනවා. ඉතින් මේ web browser එක පාවිච්චි කරද්දි web browser එක නේ visual code එක ඉස්සරහට පාවිච්චි කරලා code කරද්දි මම මේ දේවල් කියලා දෙන්නම්. මෙතෙන්දී අපිට වෙනම extension තියෙනවා install කරන්න. එතකොට මේකදී අපිට HTML වලට මේ මොනවා හරි ඕන extension එකක් මට මෙතනින් install කරන්න පුළුවන්. දැන් Python වලට ඕන. ඒ කියන්නේ මේකේ ගොඩාක් programming language වලට තියෙන හුඟක්ම programming language වලට මේකේ පහසුකම් සපයනවා. එතකොට අපිට ඕන නම් මෙතන වෙන මේකට extension install කරන්න පුළුවන්. අපි කරගෙන යන ඒවට අදාළව වැඩිපුර පහසුකම් ගන්න. ඉතින් ගොඩාක් extension මේකේ තියෙනවා. හැබැයි Notepad වලවත් Notepad++ වලවත් අපිට මේ feature එක බලා ගන්න බෑ. ඒ වගේම තමයි මේකේ අපිට වෙනම terminal එකක් තියෙනවා code run කරන්න. එතකොට අපි PHP HTML කරද්දී නම් එච්චරම වැදගත් වෙන්නේ නැහැ. නමුත් Angular development වලදී නම් අපිට මේ terminal එක අනිවාර්යයෙන්ම use කරන්න වෙනවා. ඒ වගේමයි අපි Git එක පාවිච්චි කරනවා නම් GitHub එකේ අපේ repo එකක් හදලා ඒකට අපි කරන code එකේම push කරන්න කෙලින්ම අපිට මේ terminal එක පාවිච්චි කරලා code එකක් ගහලා කෙලින්ම commands වලින් ඒක push කරන්න පුළුවන්. ඉතින් මේ Visual Studio Code කියලා කියන්නේ advanced editor එකක්. Notepad එකටත් Notepad++ එකටත් වඩා advanced editor එකක්. මේක පාවිච්චි කරලා අපිට ඉතාම පහසුවෙන් programming කරන්න පුළුවන්. ඉතින් මේකේ තව දෙයක් තමයි අපිට මේ code එකේ දැන් හරි මේ file එක edit කරන්න ඕන නම් මේක open කරා. දැන් මට අනිත් file එක edit කරන්න ඕන නම් Notepad++ එකෙන් මොකද්ද කළේ? ගිහලා ඒ file එකත් වෙනම open කළා. අපි හිතමු මෙතන file list එකක් තියෙනවා. අපිට මේ file අතර නිතරම හුවමාරු වෙවි කරන්න ඕන කියලා. දැන් මෙහෙම file දෙක තුන load කරන්න පුළුවන්. මේ පාසුකම තිබ්බ Notepad++ එකේ. නමුත් මේ Visual Studio Code එකකට වැඩිය පහසුකමක් තියෙනවා. Visual Studio Code එකේ තියෙන විශේෂම පහසුකමක් තමයි මෙන්න දැන් මගේ folder එක තියෙනවානේ. දැන් මේ folder එකේ තමයි මම මගේ web අඩවිය හදන්නේ. එතකොට web අඩවියට අදාළ සියලුම file තියෙන මේ folder එක ඇතුලේ. my website 1 කියන folder එක ඇතුලේ. මේක ඇතුලේ තමයි මගේ file, folder, image, video ඔක්කොම තියෙන්නේ මගේ web අඩවිය හදන්න අදාළ. ඉතින් මට මේ folder එකේ එක page එකෙන් page එක open කර ඉන්න අවශ්‍ය නැහැ. සම්පූර්ණ folder එකම එකපාර Visual Studio Code එකට කෙලින්ම load කරන්න පුළුවන්. ඒතර බලන්න මෙන්න මෙතන ගිහිල්ලා click කරන්න. click කරාට පස්සේ address bar එක අපිට මේ විදිහට පෙන්නනවානේ. ඒතර මෙන්න මේකේ ඔක්කොම ටික select කරලා cmd කියලා type කරන්න. cmd කියලා type කරලා enter කරන්න. enter කරපු ගමන් අපිට බලන්න මෙන්න මෙතන open වෙනවා අපේ file path එක. එක මෙන්න මේ විදිහට command prompt එක open වෙනවා. ඊට පස්සේ අපිට විශේෂ දෙයක් කරන්න නැහැ. command prompt එක open වුණාට පස්සේ cmd කියලා type කරන්න. sorry cmd නෙමෙයි code කියලා type කරලා code කියලා type කරලා code code කියලා type කරලා space එකක් තියලා dot එක තියන්න. ඊට පස්සේ full stop එක තියලා enter press කරන්න. enter press කරපු ගමන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට අපේ project එක එහෙම නැත්නම් web අඩවියටම අදාළ සියලු component එක load වෙනවා text editor එකට.
එතන මෙතනින් අහන් දැන් අපි වෙන කාගේ හරි කෝඩ් එකක්ද දන්නේ නැණි ඕපන් කරන්න. එතකොට මේ කෝඩ් එක ලියපු එක්කෙනා විශ්වාසයිද කියලා අහන්නේ. ඌ අපි නෙලියුවේ නිසා මම yes කියලා දෙනවා. එහෙම yes කියලා දුන්නේ නැත්නම් සමහර වෙලාවට ලිමිට් වදිනවා මේ කෝඩ් එක අර හානි වෙන දෙයක් වෙන්න පුළුවන් නම් ඒක වළක්ව ගන්න. ඊට පස්සේ මෙන්න මෙතන get started කියන එක අපි ක්ලික් මේ cancel කරලා දානවා. දැන් ඔයාලට පේනවා මගේ ෆෝල්ඩර් එකේ නම මෙතන තියෙනවා my website 1 කියලා. ඒ වගේම ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන ඔක්කොම ෆයිල් ටික මෙතන තියෙනවා. ඉතින් මට මෙහෙම ෆයිල් එක උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ ඕපන් වෙනවා. ෆයිල් එක උඩ ක්ලික් කරා ඕපන් වෙනවා. එතකොට මට ටග් ගාලා ෆයිල් එක මොකක්ද කියලා තේරුවා කෝඩ් එක ලිව්වා. ෆයිල් එක තේරුවා කෝඩ් එක ලිව්වා. ඒක Visual Studio Code වල එන පහසුකමක්. ඒක Notepad එකේවත් Notepad++ එකේවත් නැහැ. ඒ වගේම මෙතනින් අපිට ෆෝල්ඩර් එකක් හදන්න ඕන නම් right click කරලා new file new folders ඒ විදිහට හදන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් හදන්නත් පුළුවන් මේ new file මේ new folder. ඊට පස්සේ මෙතනින් අපිට refresh කරගන්නත් පුළුවන් මෙතන තියෙන ඒවා. ඒ කියන්නේ මොකක් හරි update දුන්නේ නැත්නම් වගේ. ඉතින් මෙන්න මේ idea එක ගන්න කොහොමද දැන් අපි Visual Studio Code පාවිච්චි කරලා edit කරන්නේ කියන එක. ඉතින් මේ ඕනම edit එකක් කරාට පස්සේ file ගියා save කියලා දුන්නා. ඒ කියන්නේ අපි save කරලා තියෙන කලින් save කියලා දුන්නට පස්සේ save වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට Visual Studio Code එකත් එක්ක programming කරන්න පුළුවන්. web programming අපිට කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට Visual Studio Code එක ඔයාලා අනිවාර්යයෙන්ම install කරලා තියාගන්න. ඉස්සරහා lesson වලදී අනිවාර්යයෙන්ම Visual Studio Code එක පාවිච්චි කරනවා. මොකද ඒකෙන් code ලියන්න ලේසි පහසුයි වගේම industry එකෙත් use කරන text editor එකක්. එතකොට මේකේ ඉස්සරහට පාවිච්චි කරද්දි මම මේකත් එක්ක වැඩ කරද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙන් වැඩ කරගෙන යද්දි අපිට කොච්චර ලේසිද කියලා. ඔයාලට කෝඩ් කරන් යද්දිත් මේක පාවිච්චි කරලා ඉතාම පහසුවෙන් කෝඩ් කරගෙන යන්න පුළුවන්. එහෙනම් Visual Studio Code එකත් install කරගන්න. ඒ වගේම Visual Studio Code එකත් install කරලා කෝඩ් කරන්න, save කරන්න, run කරන්න පොඩි පොඩි web development වැඩ කරලා බලන්න. ඒ වගේම HTML lesson ටිකට අදාළව HTML code අපි කතා කරනවා. ඒතකොට ඒ code ඒ කරන codes ඒ examples ඒවා run කරන්න ඒවා කරන්න. ඒතර Visual Studio Code එක පාවිච්චි කරලා ඒ දේවල් කරන්න try කරන්න. ඊට පස්සේ මේ දැන් අපි ඉගෙන ගන්න දේවල් පාවිච්චි කරලා එතකොට basic HTML ටික ඉගෙන ගන්න, PHP ටික ඉගෙන ගන්න. ඒ ඉගෙන ගන්නකොට ඉගෙන ගන්න දේවල් පාවිච්චි කරලා ඔයාලගේම design එකකට අනුව website එකක් හදන්න ගන්න. එතකොට text editors පාවිච්චි කරන්නේ කොහොමද සහ මොනවද දැනට අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳ text editors කියන එක සරලව text editors තුනක් අරන් මම පැහැදිලි කරා. සහ මෙන්න මේ අන්තිමට අපි කතා කරමු Visual Studio Code එකත් එක්ක ඉස්සරහට වැඩ කරගෙන යන්න. එතකොට අපිට ලේසියෙන්ම කෝඩ් කරන්න පුළුවන්.